දැන් අපි දකිනවා අද තියෙන රටේ ඉල්ලුමට සරිලන සැපයුමක් ලබා දෙන්න කෙරවල පිටිය ප්‍රමාණවත් මදි කියලා. ඒ නිසා තමයි අපි සැලසුම් සකස් කරලා ඉවර වෙලා මේ වෙනකොට මාබිම විශාල ගෑස් සංකීර්ණයක් සියලුම වර්ගවල සිලින්ඩර් දිනකට 60,000ක වගේ ධාරිතාවයකින් අපිට ලබා දෙන්න පුළුවන්කම හෙට ඉඳලා ලැබෙනවා. මේ සතිය අන්තවල අපි මේක දුවන්න බලාපොරොත්තු වෙනවා. දෙසැම්බර් මාසයේ වෙනකොට සතියට දවස් දෙකක් කෙරවල පිටියත් එක්ක දුවන්න බලාපොරොත්තු වෙනවා. ලබන පෙබරවාරි මාර්තු අප්‍රේල් මාසවල වෙනකොට කෙරවල පිටිය සහ මාබිම දෙකම පිරවීමේ පරයන්ත දෙකම එහෙම නැත්නම් මේ ප්ලාන්ට් දෙකම එකට දුවන තත්ත්වයට පත් වෙයි. මොකද ඒ හා සමාන ඉල්ලුමක් තියෙනවා.